Hi guys, let's see the tourism balum. Tourism මොකක්ද අත්ති කියලා. එල්ල. චූටි චූටි කඩ තියෙනවා. and touristලා ගොල්ලෝ පේනවා ඒගොල්ලෝ යනවා ඕන කඩේකට පිරලා තියෙනවා කියලා පේනවා. ගොඩක් කපල් ටූරිස්ට්ලා අපි දකිනවා මේ ඒරියා එකේ ඇල්ල මෙච්චර ටූරිසම් සිද්ධ වෙනවදත් කියලා අපිට සමහර ගැටලු තියෙන්න පුළුවන්. Different cafes. ATM එකකුත් තියෙනවා commercial bank. අපේ local touristලා එනවනම් ගොඩක් දේවල් කරන්නත් තියෙනවා මෙතන. අද කැෆේ එකක් සෝමසිරි සුපර්මාකට්. So අලුත් පැත්තේ අපි දකින්නේ the tourists are coming from different countries. Europe tourists තමයි දකින්නේ. Europe tourists are generally high spenders. but අපි බලන්න ඕනේ Europe මම කියන විදිහට කතා කරා Scotland, UK ඒ වගේ countries වලින් ඇවිල්ලා ඉන්නවා. but spending capacity එක තමයි ගැටලුව තියෙන්නේ. හැබැයි මේ කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයෝ tourism industry එකෙන් survive වෙච්ච කට්ටියට හුඟක් හොඳයි කියලා කියන්න පුළුවන්. මේ දකින footages ඔයගොල්ලන්ට පේනවා සාමාන්‍යයෙන් ඉස්සර තිබ්බට වඩා tourism හොඳ තත්ත්වයට පත් වෙලා තියෙනවා කියලා අපිට පේනවා. ඒත් එක්ක සමහර pubs එම තාම business නැහැ. ඒ කියන්නේ ඒ expected level එක meet කරන්න බෑ කියලා මටත් හිතෙනවා. මොකද සමහර ඒවා හිස් කියලා භාවිකුත් දකින්න. barista coffee shops හොයන මිත්‍රයන් ඉන්නවා නම් මෙතන barista coffee shop එකකුත් තියෙනවා. local කෙනෙක් foreign කෙනෙක් කතා කරනවා පේනවා. මේ ලස්සන දේවල් සිද්ධ වෙනවා මෙතන.
වගේ මේ මාව පහුකරගෙන ගිනේ ශ්‍රී ලංකන් කපල් එකක් මම ෆොටේජ් එකක් ගන්න බැරුණා ඒගොල්ලෝ ඒකෙන් හිටියේ මේ කඩවල ඔක්කොම ෆර්නස් එකේ තියෙන්නේ අපිට මොකුත් කන්න නැහැනේ එහෙමත් දෙයක් තියෙනවද කියලා හිතනවා මේ නගරයට ආව වෙනම ලෝකයක් කියලා මට හිතනවා වෙනම පාරාදීසයක් කියලා හිතනවා මේ දකින්නකොට සිලෝන් ඇඩ්වෙන්චර් ටුවර්ස් කියන්නේ මම හිතන්නේ ඕන තැනකට බයික්ස් වලින් යන්න පුළුවන්. බයික් එකක් හය කරගෙන යන්න පුළුවන්. ෆොරන්ස්. Right. So මම එන හොටෙල් එක තියෙන උඩ ඇවිදින්න ආවා. මොර්නින් ඩියු හොටෙල් එකට දැන් යන්න. මේ මම සාමාන්‍ය ටූරිස්ට් වත් කැමති මෙහෙම ඇවිදින්න එනිසා මොර්නින් ඩියු හොටෙල් එක තියෙන්නේ කන්දක් උඩ ලස්සන view එකක් තියෙනවා යම් බලන්න කුකුරි ක්ලාසස් උත් තියෙනවා ෆර්නස්ලට ලොකු කන්දක් වගේ තියෙන පයින් යන්න ගියාම සමහර ෆෝන් එකෙන් පේන්නේ නැතුව ඇති එච්චර but big hill ඕනම අභියෝගයක් ඉතින් අමාරුවෙන් නැග ගන්න බෑ නැගන් පස්සේ ප්‍රතිඵල තියෙනවා so let's go to morning dew hotel